Hello guys. ඉතින් යාළුවනේ මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට අරන් ඇවිල්ලා තියෙන මම මේ පැත්තෙන් දාලා තියෙන විදිහේ මේ දවස්වල ට්‍රෙන්ඩින් එකක් වෙලා යන සන්සෙට් ඉෆෙක්ට් එක කොහොමද ඔයාගේ ෆොටෝ වලටත් දාගන්න කියලා දෙන වීඩියෝ එකක් අරගෙන. ඉතින් වැඩි කතා නැතුව අපි යන් එහෙනම් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාමත් මව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම ගිහින් සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි බලමු කොහොමද මේ ඉෆෙක්ට් එක ඔයාගේ ෆොටෝ එකටත් දාගන්න කියලා. හරි මුලින්ම ඔයාලත් ඔයාලගේ ෆෝන් එකේ ChatGPT එකට යන්න ඕනේ. ChatGPT එකට ගිහින් ඔයාලා ඔයාලගේ ඊමේල් එක දීලා ලොග් වෙලා ඔයාලගේ ටයිපින් බාර් එකේ මම මෙන්න මේ දීලා තියෙන ප්‍රොම්ප්ට් එක කොපි පේස්ට් කරගන්න. ඊට පස්සේ එතන තියෙන ප්ලස් මාක් එක ක්ලික් කරලා ඔයාලගේ ගැලරි එකේ තියෙන ඔයාලට එඩිට් කරගන්න ඕන ෆොටෝ එක මෙන්න මෙතෙන්ට දීලා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ යාළුවනේ පොඩි වෙලාවක් අපිට ගත වෙනවා අපේ ෆොටෝ එක ජෙනරේට් වෙන්න. ඉතින් යාළුවනේ මේ ප්‍රොම්ප්ට් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම කමෙන්ට් එකෙත් දාලා තියන්නම් ඔයාලට එතෙන් කොපි පේස්ට් කරගන්න පුළුවන්. මං Gemini AI එකෙන් මේ ෆොටෝ එක නිර්මාණය නොකළේ ChatGPT එකේ නිර්මාණය කරන ෆොටෝ එකේ සන්සෙට් එක මෙන්න මේ විදිහට ලස්සනටම නිර්මාණය වෙනවා. ඒකයි. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ෆොටෝ එක නිර්මාණය කරගෙන ඉවරලා ෆොටෝ එක ක්ලික් කරලා මෙතනින් සේව් දීලා ඔයාලගේ ගැලරියටම මේක සේව් කරගන්න. ඉතින් හැමදාම වගේ ඔයාටත් මේ වීඩියෝ එක අද වැදගත් වුණා නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාලා යන්න. ඒ වගේම නොදන්න කෙනෙක්ට බලන්න මේක ෂෙයා කරන්න කියලාත් ඉල්ලනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් මම ගිහින් එන්නම් ඔයාලට සුබ දවසක්.